හිරු එක කියපු බොරු සේරම මචං දැන් සමාජගත වෙලා තියෙනවා. ඇයි ඒ? ගොඩාක් බොරු එළියට ඇවිල්ලා දැන්. ඒ මොකද්ද? හිරු කිව් බොරු සේරම ඉවරයි. නාමල් 2012 12 වෙනි මාසේ 12 වෙනිදා 981,000ක් වටින Lamborghini racing car 19ක් වරායෙන් ගොඩ බෑවා. කවුද කිව්වේ ඒ? කොළඹ වරාය නගරය පොළවට යටින් හෙක්ටයාර් 269ක් පුරවන්න ගල් කියුබ් කෝටි 12ක් ඕනේ. කවුද කිව්වේ ඒක? හම්බන්තොට වරායේ තඩි ගලක් තියෙනවා. ඔව්. විශාල නැව් වලට එන්න බෑ. ඔව්. දක්ෂිණ අධිවේගී මාර්ගයේ කොට්ටාවේ ඉඳන් මාතර යනකොට බල්ලෝ හැප්පිලා මැරිලා මස් එකතු කරන්න වෙනම වාහනයක් ඕනේ. මහින්දට චීනෙන් දීපු චෙක් වල අංක වුණත් තියෙනවා. මට මතකයි කවුද කිව්වේ කියලා. මහින්ද රාජපක්ෂ ගුවන් යානා තුනක් පුරවලා ඔව්. උගණ්ඩාවට ඩොලර් යවුවා. ඔව්. ජනාධිපති වූ පසු IMF සාකච්ඡා කර කොන්දේසි සම්පූර්ණයෙන්ම වෙනස් කරනවා. හිරු කියූ බොරු. බොරු. සෞඛ්‍ය අධ්‍යාපනය ආහාර සඳහා පනවා ඇති 18%ක වැට් බද්ද එක දවසින් ඉවත් කරනවා. හැම පවුලකටම දොස්තර කෙනෙක් පත් කරනවා. මාධ්‍ය රැගෙන පන්සල් යන්නේ නෑ. දීවරයන් සඳහා මාළු අල්ලන්න ඇප් එකක් හදනවා. දැනට ඇප් එක හදලා තියෙන්නේ අර මාළු දැනට එක ඩවුන්ලෝඩ් කරන ගමන් තියෙන්නේ. මාළු ඩවුන්ලෝඩ් කරනවා. යාපනයේ ඉන්ටර්නැෂනල් ග්‍රවුන්ඩ් එක 2026 දෙසැම්බර් 25ට කලින් විවෘත කරනවා. රජයේ සේවකයන්ට මාස හයෙන් පඩි වැඩිවීමක් දෙනවා. ඔව්. අධ්‍යාපනයට 6%ක් වෙන් කරනවා. ඔව්. මං ආසම එක කියන්නද? ආ. මිනිරන් ග්‍රැෆයිට් කරලා රටේ ණය ප්‍රශ්නේ විසඳනවා. ඔය ආසම එක කියන්නද? ආ. තෙල් වලින් කාංචන්ට යන රුපියල් 160 අඩු කරලා වරායෙන් ගොඩ බාන මිලට ජනතාවට තෙල් ලබා දෙනවා. දිට්ටා කුණාටුවෙන් අනාථ වෙච්ච ජනතාවට ටකරමක් ගියත් ලක්ෂ 10ක් දෙනවා. මම ජනාධිපති වූ පසු විදුලි බිල 33කින් අඩු කරනවා. ඔයයි මයි දෙන්න මාස එකක් කියන්නද? කියන්න බෑ. විට්ස් එකක් ලක්ෂ 12කට දෙනවා. මේකට ඔය තමයි හිරු කිව් බොරු. බොරු. ලල්ස දිගටම නඩු දාන්න. දිගටම නඩු දාන්න. තරුණයන්ට ජපන් මෝටර් බයික් එකක් ගෙනත් දෙනවා. ත්‍රිකුණාමලය දිස්ත්‍රික්කයේ සංවර්ධනයෙන් විතරක් රටේ ණය ගෙවනවා. ජනාධිපති වැය ශීර්ෂය 90කින් කපනවා. පිට රටින් එන මේවා ඩඩ්ලි සර්ට ඩඩ්ලි අංකල්ට ඇහුනොත් එහෙම, ඩඩ්ලි අංකල්ට ඇහුනොත් එහෙම පපුව වැල්ල මැරෙනවා. පිට රටින් එක හාල් ඇටයක්වත් ගේන්නේ නෑ. ඔව්. ගොවියාගේ වී මිලට රුපියල් 154ක සහතික මිලක් දෙනවා. ඔව්. රුපියල් 230ට හාල් කිලෝවක් දෙනවා. ඔව්. ගෝල් ෆේස් එකේ තියෙන සැප වාහන විකුණලා ඉස්කෝල හදනවා. මතකද? ඈ? ඔව්. ඈ? ඔව්. මේ තව එකක් කියන්න ලස්සන එකක්. අපි පාරේ බස් එකේ යනවා. ඔව්. ඩබල් කැබ් 1750කට රුපියල් මිලියන 45,000ක් වෙන් කරනවා. මන්ත්‍රීවරුන්ට නිල නිවාස මොකටද? ඔව්. මාදිවල මන්ත්‍රී නිවාස ජයවර්ධනපුර කැම්පස් එකේ හොස්ටල් වලට දෙනවා. ඩඩ්ලිලාගේ හාල් මාෆියාව එක පෑන් පාරින් නැති කරනවා. ඔව් මතකයි. තව කියන්නකෝ. අර්ජුන මහේන්ද්‍රන්ව කණෙන් ඇදගෙන එනවා. ඊට පස්සේ දක්ෂිණ අධිවේගී මාර්ගය හදන්නේ මහින්ද රාජපක්ෂලට ඇඹුල් තියල් ගෙනියන්න. නොරොච්චෝලේ බලාගාරේ කියන්නේ චීනෙන් ගෙනාපු කසල ගොඩක්. ලාල්කාන්තගේ වත්කම කෝටි 46ක්. හිරු කිව් බොරු. මේ නිලන්ත සසරගමගේ ලියලා තියෙනවා. නියමයි. නියමයි.